අයිබෝන් SHS Academy YouTube channel එකට එහෙම නැත්නම් සිංහල HS පුහුණු පාසලට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකේදී සාකච්ඡා කරන්නේ සරල end game trick එකක් වෙන rule of the square එහෙම නැත්නම් කොටුවේ නීතිය කියන මේ trick එක ගැන. ඉතින් අපි දන්නවා opening එකේදී එහෙම නැත්නම් middle game එකේදී සමහර අවස්ථාවලදී අපි pawn වරේක් දිනා ගන්නවා. ඉතින් මේ විදිහට අපි pawn වරේක් දිනාගෙන ටික වෙලාවක් ක්‍රීඩා කරද්දී ප්‍රතිවාදයට සමහර අවස්ථාවලදී ඒ pawn වරයව නැවත දිනා ගැනීමේ අවස්ථාව තියෙනවා. හැබැයි අපිට පුළුවන් නම් අපි දිනාගත්ත pawn වරයා සහිත පිහිටීමේදී අපේ ඉත්තු ඉක්මනටම හෝමාරු කරලා pawn end game එකක් ලබා ගන්න අපිට පුළුවන් ඒ pawn end game එකේදී වැඩිපුර වාසියක් අත් කරගන්න. ඒකට හේතුව තමයි opening එකේදී සහ middle game එකේදී සමහර අවස්ථාවලදී pawn වරේක් දිනාගත්ත කියන්නේ එච්චරම දෙයක් නෙමෙයි, ප්‍රතිවාදියට ඉත්තන්ගේ ක්‍රියාකාරීත්වය වගේ දෙයක් ලැබිලා තිබ්බොත්. හැබැයි end game එකේදී 90%ක් pawn කෙනෙක් දිනාගත්ත කියන්නේ තරඟයක් ජයග්‍රහණය කිරීමේ හැකියාව තියෙනවා. සමහර අවස්ථාවලදී තරඟයේ ජයපරාජයෙන් තොරව අවසන් වෙන්න පුළුවන් ප්‍රතිවාදියා ඒ අදාළ පිළේදී නිවැරදිව සමහර පිහිටීම් වලදී ක්‍රීඩා කළොත්. ඉතින් අපි දන්නවා මේ වගේ pawn end games වලදී සමහර අවස්ථාවන් එනවා අපිට pawn වරේක් සහ අපේ රජතුමා ඉතුරු වෙලා ඉන්නවා, ප්‍රතිවාදියට කිසිම ඉත්තෙක් නැහැ, යාගේ රජතුමා විතරයි chess board මත ඉතුරුලා ඉන්නේ. මේ වගේ අවස්ථාවන් වලදී අවස්ථාවන් එනවා අපේ රජතුමාට pawn වරයාට ආරක්ෂාව සලසන්න බැරි. ඒකවේ අපිට සුදු පිළ නම් මේ පිටීමට නෝ සුදු පිළ නම් අපි අපේ pawn වරයාට රජතුමාගෙන් ඍජුව ආරක්ෂාව සපයන්න බෑ, මොකද රජතුමා ඉන්නේ pawn වරයාගෙන් ගොඩක් ඈතට වෙන්නේ. ඉතින් මේ වගේ අවස්ථාවන් වලදී අපිට පුළුවන් සුදු පිළ නම් 8 වෙනි රෑන්ක් එකට, එහෙම නැත්නම් කළු පිළ නම් 1 වෙනි රෑන්ක් එකට තමන්ගේ pawn වරයාව අරන් ගිහලා queen, rook, knight සහ bishop කියන ඉත්තු හතර දෙනාගේ නිත්‍යක් බවට උසස් කරන්න. ඉතින් අපිට pawn වරේක විතරක් නම් මෙහෙ වෙලා ඉන්නේ, ගොඩක් වෙලාවට queen සහ rook තමයි අපි ගන්න ඕන ඉත්තු දෙන්න. වෙනත් එක්ක ගත්තොත් අපිට ප්‍රතිවාදියව checkmate කරන්න බැරි නිසා. ඉතින් මේ විදිහට අපි උසස් කරද්දී ප්‍රතිවාදයට සමහර අවස්ථාවලදී අපේ pawn කපා ගන්න පුළුවන් වේද බැරි වේද කියලා සැකයක් මතුවෙන අවස්ථාවන් තියෙනවා. ඉතින් මේක නැති කරගන්න හරිම සරල ට්‍රික් එකක් තියෙන. මේ ට්‍රික් එක තමයි rule of the square කියලා කියන්නේ. rule of the square කියලා කියන්නේ එහෙම නැත්නම් මේ කොටුවේ නීතිය කියලා කියන්නේ තම පිළේ pawn වරයා දැන් ඉන්න පිහිටීමත් ඊට පසුව 8 වෙනි රෑන්ක් එක සුදු පිළ නම් 1 වෙනි රෑන්ක් එක කළු පිළ නම් ඒ අවසාන රෑන්ක් එකත් සමග ඒ pawn වරයා ඉන්න කොටුවත් එක්ක අපි විකරණයක් හදනවා. උදාහරණයක් විදිහට මෙම පිහිටීමේදී අපේ A tray කොටුවේ ඉන්න pawn වරයාගෙන් අපිට විකරණයක් හදන්න පුළුවන් F8 කොටුව දක්වා. ඉතින් මේ විදිහට අපි විකරණයක් හදලා ඒ විකරණයෙන් සමචතුරස්‍රයක් මනක්කල්පිතව හදා ගන්නවා. ඔයාලට මේ කොළ පාටින් දිස් වෙන්නේ ඒ සමචතුරස්‍රය. ඉතින් මේ A tray කොටුවත් F8 කොටුවත් අතර හැදූ විකරණයෙන් අපි සමචතුරස්‍රයක් හදාගත්තා. මේ සමචතුරස්‍රය ඇතුලේ ප්‍රතිවාදී පිළේ රජතුමා හිටියොත් එයාට පුළුවන් මේ pawn වරයාව උසස් වෙන එකෙන් වළක්වලා එයාව සමහරට උසස් වුණාට පස්සේ කපා ගන්න. හැබැයි සුදු පිළට ඊළඟ ඇදීම් වාරයේ හිමි වෙලා මේ කොටුව ඇතුලේ ප්‍රතිවාදී පිළේ රජතුමා හිටියේ නැත්නම් එතෙන්දී ප්‍රතිවාදී පිළේ රජතුමාට බෑ ඒ සුදු පිළේ pawn වරයාව නැත්නම් අදාළ පිළේ pawn වරයාව කපා ගන්න. උදාහරණයක් විදිහට මෙම පිහිටීමේදී සුදු පිළ A4 ඇදීම ක්‍රීඩා කරා කියලා හිතමු. දැන් ඔන්න අලුතෙන් කොටුවක් හැදුණා. ඒ අලුතෙන් කොටුවක් හැදුණා කියලා කියන අපි මනක්කල්පිතව ඒක හිතෙන් හිතනවා මේ විදිහට කොටුවක් හැදුණා කියලා. ඒක බලන්නේ හරිම සරලයි. pawn වරයා ඉන්න කොටුව බලනවා. ඊට පස්සේ ඒ pawn වරයා සුදු පිළේ නම් 8 වෙනි රෑන්ක් එකත් එක්ක හදන විකරණයෙන් අපි සමචතුරස්‍රයක් හදා ගන්නවා. කළු පිළේ නම් 1 වෙනි රෑන්ක් එකත් එක්ක හදන විකරණේ සමචතුරස්‍රයක් හදා ගන්නවා. මෙතෙන්දී ඔයාලා මතක තියාගන්න ඕන කරුණ තමයි නිතරම මේ සමචතුරස්‍රය හදන ප්‍රතිවාදී පිළේ රජතුමා ඉන්න පැත්තේ. ප්‍රතිවාදී පිළේ රජතුමා ඉන්න පැත්තට වෙන්න තමයි අපි මේ සමචතුරස්‍රය හදන්නේ. දැන් මේ සමචතුරස්‍රය හැදුවට පස්සේ ඔයාලට පේන දෙයක් තමයි G7 කොටුවේ ඉන්න මේ කළු පිළේ රජතුමා මේ කොටුව ඇතුලේ නෙමෙයි ඉන්නේ. ඒකේ අදහස තමයි සුදු පිළේ pawn වලට කිසිම ප්‍රශ්නයක් නැතුව 8 වෙනි රෑන්ක් එකට ගිහිල්ලා වෙනත් ඉත්තෙක් බවට පරිවර්තනය වෙන්න නැත්නම් උසස් වෙන්න පුළුවන්.
ඉතින් මෙතනදී G7 කොටුවේ ඉන්න රජතුමාට මේ කොටුව ඇතුළට එන්න බෑ. හැබැයි අපි මේ මුලින්ම කතා කර පිහිටීමේදී කළු පිළට ඇදීම් වාරයේ හිමි වෙලා තිබ්බ කියලා හිතමු. එතනදී කළු පිළට පුළුවන් එක ඇදීමකින් මේ පොන්නරය දැනට හදලා තියෙන කොටුව ඇතුළට එන්න. හැබැයි තවත් ඇදීමකින් ඒ A4 ඇදීමේදී කළු පිළේ රජතුමා ඉන්නේ මේ කොටුව ඇතුළට නෙමෙයි. හැබැයි එයාට පුළුවන් මේ කොටුව ඇතුළට එක ඇදීමකින් ඇතුළු වෙන්න. මේ වගේ අවස්ථාවකදී ගොඩක් වෙලාවට පොන්නරයට උසස් වෙන්න බෑ. උසස් වුණත් මේ කළු පිළේ රජතුමා නැත්නම් ප්‍රතිවාදී පිළේ රජතුමා මේ පොන්නරයව කපා ගන්නවා. ඉතින් අපි මෙතනදී මේ විදිහට ඉක්තන් ගමන් කරුවොත් ඔයාලට පේනවා අවසානයේදී එම පොන්නරය උසස් වුණත් කළු පිළේ රජතුමාට පුළුවන් වුණා මේ පොන්නරයව කපා ගන්න. ඉතින් King F6 ඇදීම සිදු කරලා එහෙම නැත්නම් වෙනත් ඇදීමක් උදාහරණයක් විදිහට King F8 එහෙම නැත්නම් King F7 වගේ ඇදීමක් උනා සිදු කරලා අදාළ කොටුව ඇතුළට ඊළඟ ඇදීමේදී ඒ පොන්නරය ගමන් කර පසුවම ඒ කොටුව ඇතුළට එන්න පුළුවන් නම් ඒ අදාළ පිළේ රජතුමාට පුළුවන් මේ පොන්නරයව කපා ගන්න. ඉතින් දැන් අපි බලමු මේ A3 කොටුවේ ඉන්න පොන්නරයව A4 කොටුවට ගමන් කළොත් මේ රජතුමාට මේ පොන්නරයව කපා ගන්න පුළුවන්ද කියලා. මේ විදිහට රජතුමාට පොන්නරයව කපා ගන්න බෑ. මොකද ඊළඟ ඇදීමේදී පොන්නරය උසස් වෙනවා. ඉතින් මෙතනදී King C7 ට්‍රේඩර් කරත් බෑ. පොන්නරය A8 කොටුවට ගිහලා වෙනත් ඉත්තෙක් බවට උසස් වෙනවා. දැන් ඕන මම තවත් අලුත් පිහිටීමක් අරගෙන ආවා. මෙතනදී පොන්නරය ඉන්නේ ආරම්භක පිහිටීමේදී. ඉතින් මේ B2 කොටුවේ ඉන්න පොන්නරය මනක්කල්පිත කොටුවක් හදලා දෙනවා H8 කොටුවත් එක්ක. ඒක මනක්කල්පිත විකරණයක් හදලා දෙනවා මේ H8 කොටුවත් එක්ක. ඊට පස්සේ අපිට සමචතුරස්‍රයක් හදා ගන්න පුළුවන්. මේ සමචතුරස්‍රය ඇතුලේ ප්‍රතිවාදී පිළේ රජතුමා ඉන්නවා. හැබැයි ඔයාලා හොඳට මතක තියාගන්න මේ කොටුවේ නීතිය එහෙම නැත්නම් rule of the square කියන මේ ට්‍රික් එක ආරම්භක පිහිටීමේ ඉන්න පොන්නරයට අපි සලකන්න ඕනේ කොටු දෙකක් ඉදිරියට ගමන් කළාට පස්සේ හදන කොටුවට. එයා ආරම්භක පිහිටීමේදී ඉන්න කොටුවේදී අපි මේ කොටුවේ නීතිය සැලකුවොත් අපි දන්නවා ආරම්භක පිහිටීමේදී කොටු දෙකක් පොන්නරයට ගමන් කරන්න පුළුවන්. මේ හේතුව නිසා ගොඩක් වෙලාවට අපේ කැල්කියුලේෂන් එක නැත්නම් අපි බලන දේ වැරදෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි මේ පොන්නරයක් කොටු දෙකක් ඉදිරියට ගමන් කරාට පස්සේ හදන කොටුව තමයි බලන්න. උදාහරණයක් විදිහට මේ B2 කොටුවේ ඉන්න පොන්නරයක් කොටු දෙකක් ඉදිරියට ගමන් කරාට පස්සේ යන්නේ B4 කොටුවට. මේ B4 කොටුවට ආවට පස්සේ හදන කොටුවයි අපි බලන්නේ. ඉතින් මේ B4 කොටුවේ ඉන්න පොන්නරය අපි දන්නවා හදනවා F8 කොටුවත් එක්ක විකරණයක්. මේ විකරණයෙන් අපිට සමචතුරස්‍රයක් හදා ගන්න පුළුවන්. මේ සමචතුරස්‍රය ඇතුලේ ප්‍රතිවාදී පිළේ රජතුමා නැහැ. හැබැයි එයාට B4 ඇදීම සිදු කළ වහාම මේ කොටුව ඇතුළට ගමන් කිරීමේ හැකියාව තියෙනවා. ඒකේ අදහස තමයි මේ රජතුමාට පුළුවන් මේ පොන්නරයව කපා ගන්න. ඉතින් මේ විදිහට ඇදීම් කිහිපයක් කරා ප්‍රතිවාදී පිළේ රජතුමාට පුළුවන් සුදු පිළේ පොන්නරය උසස් වුණත් ඒත්තව කපා ගන්න. ඉතින් මම හිතනවා දැන් ඔයාලා ආරම්භක පිහිටීමේ ඉඳදී කොටුවේ නීතිය එහෙම නැත්නම් rule of the square කියන මෙට්‍රික් එක බලන්න හරියටම ඉගෙන ගත්තා කියලා. අපි තවත් පිහිටීමක් බලමු. මේ පිහිටීම ඇවිල්ලා රිචඩ් රෙටි ඉදිරිපත් කරපු ස්ටඩි එකක්. මේකෙදී අපිට පුළුවන් මේ rule of the square කියන ට්‍රික් එක හරියටම තේරුම් ගන්න ඉතාමත් පහසුවෙන්. මේ පිහිටීමේදී සුදු පිළට ඇදීම් වාරයේ හිමිවලා තියෙන්නේ. ඕන්න ඔයාලා චෙස් වලට ගොඩක් ආස නම් ස්ටඩි විසඳන්න ගොඩක් කැමති නම් ඔයාලට පුළුවන් මේක try කරලා බලන්න. සුදු පිළට ඇදීම් වාරයේ හිමිවලා තියෙන්නේ. සුදු පිළ තරගයේ ජය පරාජයෙන් තොරව අවසන් කරන්නේ කොහොමද? මේක තමයි මේ පිහිටීමේදී සුදු පිළට කරන්න තියෙන දේ. මේ පිහිටීම ජය පරාජයෙන් තොරව අවසන් කරන එක. ඉතින් මම ඔයාලට පොඩි දේවල් ටිකක් කියන්නම් මේ පිහිටීම ගැන විසඳන්න කලින්. ඔයාලට පේනවා මෙතන C6 කොටුවේ ඉන්න පෝන් කෙනෙක්. මේ පෝන් තව කොටු දෙකක් ඉදිරියට ගමන් කරපු ගමන් ක්වීන් කෙනෙක් බවට එහෙම නැත්නම් වෙනත් පිටෙක් බවට උසස් වෙන්න පුළුවන්. මේ පිහිටීමේදී නම් ප්‍රායෝගිකව ක්වීන් සහ රුක් කෙනෙක් දෙන්න තමයි ගැලපෙන්නේ. ඉතින් වැඩිපුරම ක්වීන් ඉත්තා. ඉතින් ක්වීන් කෙනෙක් වෙන කොටු දෙකයි තියෙන්නේ. හැබැයි මේ පෝන් A8 කොටුවත් එක්ක නිතරම මේ කොටුවක් හදලා තිනවා අපි අර මනක් කල්පිතව හදාගන්න සමචතුරස්‍රය. ඉතින් මේක ඇතුලේ ප්‍රතිවාදී පිළේ රජතුමා ඉන්නවා. මේ පෝන්ට තිබ්බා D8 කොටුවත් එක්ක විකරණයක් හදලා එතන සමචතුරස්‍රයක් හදාගන්න. හැබැයි මේ සමචතුරස්‍රය ඇතුලේ ප්‍රතිවාදී පිළේ රජතුමා නැහැ. ඒ හින්දා මම කලින් කිව්වා වගේම ප්‍රතිවාදී පිළේ රජතුමා ඉන්න පැත්තටයි මේ සමචතුරස්‍රය හදන්න අදාළ විකරණය හදලා. ඉතින් මේ විකරණය ඇතුලේ ප්‍රතිවාදී පිළේ රජතුමා ඉන්නවා කියලා කියන්නේ මේ පොන්නරයට දැන් සුදු පිළේ රජතුමාගේ ආරක්ෂාවක් නැහැ. ඒ කියන්නේ මේ පොන්නරව කපා ගන්න පුළුවන් සුදු පිළේ කළු පිළේ රජතුමාට. ඒ වගේමයි මෙතන ඔයාලට පේනවා H5 කොටුවේ කළු පිළේ පෝන් කෙනෙක් ඉන්නවා. මේ පෝන්නරය හදනවා
1 කොටුවත් එක්ක විකරණයක්. ඉතින් මේ විකරණය කරන සමචතුරස්‍රයක් හදනවා. ඉතින් මේ සමචතුරස්‍රය තමයි මේ පෝන් වලට හදන්න පුළුවන් එකම සමචතුරස්‍රය. ඉතින් මේ හේතුව නිසා ඔයාලට පේනවා මේ සමචතුරස්‍රය ඇතුලේ සුදු පිලේ රජතුමා ඇත්තේ නැහැ. ඉතින් මෙතන සුදු පිල පෙරදුනා වගේ නේද පේන්නේ. බලන්න ඔයාලා හොඳට කල්පනා කරලා සුදු පිලට මේ පිහිටීම ජය පරාජයෙන් තොරව අවසන් කිරීමේ හැකියාව තියනවාද කියලා. ඉතින් දැන් අවශ්‍ය නම් විතරක් ඔයාලා හිතනවා නම් ඔයාලට මේක විසඳන්න පුළුවන් කියලා. හරිම සරලයි. ඇදීම් 6ක පිහිටීමක් මේක. ඇදීම් 6කින් විසඳන්න පුළුවන්. ඔයාලා චෙස් බෝඩ් එක මේ පිහිටීම හදාගෙන try කරලා බලන්න. ඊට පස්සේ වීඩියෝත් එක්ක සම්බන්ධ වෙනවා. නැත්නම් වීඩියෝත් එක්ක දැන් සම්බන්ධ වෙලා හිටියොත් මම ඔයාලට උත්තරේ කියන්නම්. මුලින්ම අපි දන්න දේ තමයි මේ පිහිටීමේදී සුදු පිළ පෝන් කෙනෙක් එයාගේ සීසස් කොට වෙන පෝන් ප්‍රොමෝට් කරොත් එයාට තරගේ පරාජය වෙන්නේ. ඒකට හේතුව තමයි කළු පිළ රජතුමා මේ පෝන්ව කපන එක. ඒ වගේමයි සුදු පිළට එක පාටම බෑ මේ h5 කොට වෙන පෝන් රාව කපන්න. දැන් ඔයාලා පිහිටීම විසඳන්න. මම හිතනවා ඔයාලා දැන් පිහිටීම විසඳලා තමයි වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ කියලා. මුලින්ම අපිට බෑ C7 නැදීම සිද්ධ කරන්න. මොකද ප්‍රතිවාදී පිළ රජතුමා එකපාරින්ම අපේ පෝන් රාව කපා ගන්නවා King B7 ඇදීම හරහා. ඉතින් එතකොට අපිට ඉතුරු වෙන්නේ ඇදීම් 3යි. එකක් King G8. අපිට ඒ ඇදීම සලකන්න බෑ. මොකද ඒ ඇදීම අපේ පෝන් වරයාගේ ළඟට අරගෙන ගියාට ප්‍රතිවාදී පිළ පෝන් රාව queen කෙනෙක් වෙනගෙන නවත්වන්න බෑ. ඒ වගේමයි King H7 ඇදීමත් අපිට ක්‍රීඩා කරලා බලන්න පුළුවන්. ඊට අමතරව අපිට පුළුවන් King G7 ඇදීම ක්‍රීඩා කරලා බලන්න. මෙම් පිහිටීමේදී අපි දන්නවා King H7 ඇදීම ක්‍රීඩා කළොත් සමහර අවස්ථාවලදී කළු පිළට තමන්ගේ පෝන් රාව උසස් කරන්න පුළුවන්. හැබැයි අපිට King G7 ඇදීම ක්‍රීඩා කරොත් සමහර විට අපේ පෝන් රාව ආරක්ෂා කරගන්න මාර්ගයක් සැකසෙන්නත් පුළුවන්. ඉතින් මේ හේතුව නිසා අපි King G7 ඇදීම ක්‍රීඩා කරමු. දැන් කළු පිළට H4 ඇදීම ක්‍රීඩා කරන්න පුළුවන්. එයාගේ පෝන් උසස් කරන්න. මේ H4 පෝන් රාව E8 කොටුවත් එක්ක E1 කොටුවත් එක්ක මෙන්න සමචතුරස්‍රයක් හදලා දෙනවා. මේ සමචතුරස්‍රය ඇතුලේ සුදු පිළේ රජතුමා ඇත්තේ නැහැ. අපි බලමු. අපි King F6 ඇදීම ක්‍රීඩා කරනවා. මේ King F6 ඇදීම අදහස හරිම සරල. ඔයාලට මේ ඊතලකින් පේන විදිහටම E7 කොටුවට අරන් ගිහලා මේ පෝන් වලට පොඩි ආරක්ෂාවක් හරි දීලා එයාව ප්‍රොමෝට් කරන්න. මොකද කළු පිළේ පෝන් වලට කොටු 3ක් යන්න ඕන. අපේ පෝන් වලට යන තියෙන තව කොටු 2යි. ඉතින් මෙතනදී කළු පිළ ඇදීම් කිහිපයක් ක්‍රීඩා කරන්න පුළුවන්. ඒ අතරින් ප්‍රධානම ඇදීම් දෙයක් තමයි King B6 සහ H3 කියලා කියන්නේ. අපි මුලින්ම බලමු මේ පෝන් රාව H3 කොටුවට අරගෙන ගියොත් මොකද වෙන්නේ කියලා. මෙතනදී මම අර කලින් කියපු විදිහටම King A7 කොටුවට යනවා සුදු පිළේ රජතුමා. දැන් King B6 ගිහලා අපේ පෝන් රාව කපන්න චතාර්ජනය කරොත් අපි King D7 ක්‍රීඩා කරනවා. දැන් H2 C7 H1 කළු පිළ කොයින් වරේ ගත්ත. හැබැයි කොයින් වරේ ගත්තට කළු පිළට එකපාරටම චෙක් එකක් එල්ල කිරීමේ හැකියාවක් නැහැ සුදු පිළේ රජතුමාට. ඉතින් ඔන්න අපිත් කොයින් කෙනෙක් ගත්තා. මේ පිහිටීමේදී ගොඩක් කලාවට ජය පරාජයෙන් තොරව මේ පිහිටීම අවසන් කරන්න පුළුවන්. මොකද කොයින් වල දෙදෙනෙක් චෙස් පෝරුව මත ඉන්න. අනික මෙතනදී කිසිම ටැක්ටික් එකක් නැහැ කළු පිළට එකපාරට මේ කොයින් වරේ දිනා ගන්න පුළුවන්. මේ හේතුව නිසා H3 ඇදීම ක්‍රීඩා කරොත් මේ විදිහට අපිට පිහිටීම ජය පරාජයෙන් තොරව අවසන් කරන්න පුළුවන්. මොකද අවසාන පිහිටීමේදී කොයින් වල දෙදෙනෙක් ලැබෙන්නේ. මේ කොයින් වල දෙදෙනා චෙක් කර ඉන්නේ. හැබැයි චෙක්මේට් කරන්න අපහසුයි. ඒ වගේමයි ගොඩක් කලාවට මේ පිහිටීම ජය පරාජයෙන් තොරව අවසන් වෙනවා කොයින් වල ගත්තට පස්සේ. දැන් අපි බලමු King B6 ඇදීම. මෙතනදී අපි පෝන් රාව කපන්නයි තර්ජනය කරන්නේ. මෙතනදී අපි මොකද්ද කරන්නේ? මේක හරියම වැදගත් ඇදීමක්. මෙතනදී අපි කරන දේ අනුව තමයි තරඟයේ තීරණය වෙන්නේ. මෙතෙන්දී අපි ක්‍රීඩා කරනවා. මම හිතනවා ඔයාලා හොයන්න නැති කියලා. King E5 ඇදීම. හරිම දක්ෂ විශිෂ්ට ගණයේ ඇදීමක්. ඉතින් මම හිතනවා ඔයාලා මේ ඇදීම හොයන්න ඇති කියලා. King E5 ඇදීමේ අදහස් දෙකක් තියෙනවා. එකක් H5 සමාන H4 කොටුව ඉන්න මේ පෝන් වරයා E5 E1 කොටුවත් එක්ක විකරණයක් හදලා ඒක හරහා සමජාතුරස්‍රයක් හදලා දෙනවා. මේ සමජාතුරස්‍රය ඇතුළට එන එකත් මේ ඇදීමේ අදහසක්. ඒ වගේමයි මේ H4 කොටුව ඉන්න පෝන් වරයා ඉදිරියට ගමන් කළොත් අපේ C6 කොටුව ඉන්න පෝන් වරයාව ආරක්ෂා කරන එකත් මේ ඇදීමේ අදහසක්. ඉතින් අපි බලමු මේ ඇදීම් දෙකම. ඒකේ කළු පිළට ඇදීම් දෙකක් තියෙනවා. මේ දෙකක් තමයි C6 කොටුව ඉන්න පෝන් වරයාව ගන්න එක. මේ පෝන් වරයාව ගත්තොත් අපි යන්නේ කොටුව ඇතුළට. එහෙම නැත්නම් H3 ඇදීම්. මුලින් බලමු අපි පෝන් වරයාව කැපුවොත් මොකද කරන්න කියලා.
මෙතෙන්ද අපිට king f4 ඇදීම හරහා මේ h4 කොටු වෙන පෝනුරය හදලා දෙන කොටුව ඇතුළට ගමන් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී h3 king g3 h2 king cut h2 හරහා අපිට පුළුවන් කළු පිළේ පෝනුරය කපාගෙන පිහිටීම ජය පරාජයෙන් තොරව අවසන් වෙන තත්ත්වයට අරගෙන එන්න. දැන් අපි බලමු h3 ඇදීම. කළු පිළ කැමති නැහැ මේ දේ සිදුනට එක්වේ පෝනුර හෝමාරු වෙනකොට එයා ආසයි queen කෙනෙක් කරන් තමන්ගේ අවස්ථාවන් උරගා බලන්න. මෙතෙන්ද අපි ක්‍රීඩා කරන්නේ king d6 ඇදීම. මොකද අපිට දැන් තවදුරටත් මේ h3 කොටුව පෝනුරව වැළක්වීමේ හැකියාවක් නැහැ. මොකද අපි හදලා තියෙන කොටුව ඇතුළේ නෙමෙයි ඉන්නේ අපේ රජතුමා. then h2 then c7 h1 queen c8 queen ඔන්න දෙපෙළම queen වල දිනාගත්තා. මෙතෙන්දී ටැක්ටික්ස් වැඩ කරන්නේ නැහැ කළු පිළට. ඉතින් මේ පිහිටීමත් ජය පරාජයෙන් තොරව අවසන් කිරීමේ හැකියාව සුදු පිළට තියෙනවා. ඉතින් ඔයාලා මුලින් හිතුවද මේ ආරම්භක පිහිටීමේදී සුදු පිළට පුළුවන් වේවි කියලා මේ පිහිටීම ජය පරාජයෙන් තොරව අවසන් කරන්න? ඇත්තටම මේ පිහිටීම මුල් වරට දකිද්දි මටත් හිතුනේ සුදු පිළට මේ පිහිටීම ජය පරාජයෙන් තොරව අවසන් කරන්න බැරි වෙයි කියලා. හැබැයි මම ටිකක් කළා බැලුවා. ඊට පස්සේ විනාඩි 15කට විතර පස්සේ මම king e5 වැදීම හොයාගත්තා. මාත් මෙතෙන්දි ඉර වෙලා හිටියේ පොඩ්ඩක් මෙතනින් එහාට මොකද කරන්න කියලා. මෙතෙන්දි king e5 වැදීම හරිම දක්ෂ ඇදීමක්. මේක හොයාගන්න මට විනාඩි 5ක් ගියා. ඉතින් ඊට පස්සේ හරිම ලේසි ඉතිරි ඇදීම් ටික. ඉතින් මම හිතනවා ඔයාලා ගොඩක් විශාල කරුණු ටිකක් මේ ස්ටඩි එක හරහා රිචඩ් රෙටි ඉදිරිපත් කරපු ස්ටඩි එක හරහා ඉගෙන ගන්න ඇති කියලා. රිචඩ් රෙටි කියලා කියන්නේ ගොඩක් දක්ෂ ක්‍රීඩකයෙක්. මෙයා ගොඩක් විශිෂ්ට ගණේ ස්ටඩීස් ඒ වගේම තරඟ ක්‍රීඩා දායාද කරපු ක්‍රීඩකයෙක් 1900 ගණන් වල ජීවත් වෙච්ච. ඉතින් දැන් අපි roll of the square කියන්නේ මොකක්ද? ඒකෙන් කරන්න පුළුවන් දේවල්, ඒකෙන් කරන්න බැරි දේවල්, ඊට පස්සේ අපි මේක භාවිතා කරන්නේ කොහොමද, මේ වගේ කරුණු රාශියක් කතා කළා. දැන් SH Academy YouTube channel එකෙන් මම මේ වීඩියෝ සීරීස් එක හදන්නේ. කිව්වේ මම ඔයාලට වීඩියෝස් විශාල සංඛ්‍යාවක් ඉදිරියේදී අරගෙන එනවා. ඒ ඔක්කොම ටාගට් කරන්නේ ක්ලබ් ලෙවල් එක. ක්ලබ් ලෙවල් එක කියලා කියන්නේ මගේ දැනුම හැටියට නම් රේටින් ලෙවල් එක 1800ට පහළින් තියෙන එක. ඉතින් 1800ක් දක්වා ෆිඩේ රේටින් 1800ක් දක්වා ලෙවල් එකට ඔයාලව තල්ලු කරනවා. ඔයාලා මගේ ඉදිරි වීඩියෝ සීරීස් ටික සම්පූර්ණයෙන්ම බලුවොත් මේ වීඩියෝ එකත් ඇතුළත්ව. ඉතින් මම මේ වීඩියෝස් වලදී විවිධ end games, openings, middle games, විවිධ strategies, විවිධ tactics, විවිධ තරඟ ක්‍රීඩා, chess ඉතිහාසය, මේ වගේ කරුණු කාරණා රාශියක් කතා කරනවා. හැබැයි ප්‍රායෝගිකව මම දන්න දෙයක් තමයි, අත්දැකීමෙන්ම දන්න දෙයක්. අපි ඇත්තටම වීඩියෝ එකක් බැලුවා කියලා අපිට දැනුමක් හම්බුනාට ඒකෙන් අපේ සමහර අවස්ථාවලදී ඉම්ප්‍රූව්මන්ට් එකක් වෙන්නේ නැහැ. මොකද අපි ප්‍රැක්ටිස් කරන්නත් ඕන. ඉතින් මේ විදිහට ප්‍රැක්ටිස් කරද්දී අපිට වීඩියෝ එක බල ප්‍රැක්ටිස් කරද්දී සමහර අවස්ථාවලදී ප්‍රායෝගික එක ටිකක් අපහසුයි. ඉතින් මේකට මම විසඳුමක් ඔයාලට අරගෙන ආවිලා තියෙනවා. ඒ විසඳුම තමයි හැම වීඩියෝ සීරීස් එකක් අවසානයේදීම, නැත්නම් අපි යම්කිසි තරඟ ක්‍රීඩාවක් කතා කරොත් ඒ වීඩියෝ එක අවසානයේදී මම ඔයාලට සිංහලෙන් සකස් කළ PDF එකක් නිකුත් කරනවා. ඒකවේ දැන් මේකේදී නම් මම end games විශාල සංඛ්‍යාවක් ඉදිරියේදී සාකච්ඡා කරනවා. ඒ end game ටික සාකච්ඡා කරලා ඉවර වෙච්ච ගමන්ම මම ඔයාලට end games වලට අදාළව සිංහලෙන් සකස් කළ PDF එකක් ඉදිරිපත් කරනවා. ඉතින් ඔයාලා SHS Academy Facebook page එකත් එක්ක එකතු වෙලා හිටියනම් මම දැනටමත් ඔයාලත් එක්ක PDF එක share කරලා තියෙන්නේ. ඒ වගේම PDF විශාල සංඛ්‍යාවක් ඉදිරියේදී මම ඔයාලට අරගෙන එනවා. ඉතින් එක වීඩියෝ එකකට PDF එකක් අරගෙන આવොත් මේ වගේ end games කිහිපයක් සාකච්ඡා කරන ඒක ප්‍රායෝගිකව ඒ තරම් ප්‍රයෝජනවත් දෙයක් නෙමෙයි. ඒකට හේතුව තමයි එතන පිටු ඉතාමත් කුඩා සංඛ්‍යාවක් තියෙන්නේ. හැබැයි වීඩියෝ සීරීස් එකකට PDF එකක් පොතක් විදිහට අරගෙන આવොත් එතනදී විශාල කරුණු සංඛ්‍යාවක් වලට එකපාරටම ඒ PDF එක හරහා ග්‍රහණය කරගන්න පුළුවන්. ඉතින් මේ හේතු නිසා මම මේ සරල end games වලට අදාළව හදපු වීඩියෝ සීරීස් එකේදී මේ වීඩියෝ සීරීස් එක ඉවර වෙච්ච ගමන්ම ඔයාලට PDF එකක් නිකුත් කරනවා. මේක සිංහලෙන් annotate කරපු PDF එකක්. මේ PDF එක ඔයාලට ගෙන්න ගන්න හරිම සරල දෙයක් ඔයාලට කරන්න තියෙන්නේ. මේ PDF එක ඔයාලට මම දෙන්නේ නොමිලේ. ඉතින් මට ඕන ශ්‍රී ලංකාවේ chess දියුණු කරන්න මගෙන් පුංචි හරි දායකත්වයක් සපයන්න. ඉතින් මම ඔයාලට කියන්නම් මේක මුලින්ම භාවිතා කරන විදිය. මුලින්ම ඔයාලා වීඩියෝ මේක SHS Academy YouTube channel එකෙන් මේ නිකුත් කරන වීඩියෝ දෙතුන් පාරක් සම්පූර්ණයෙන්ම බලන්න. සම්පූර්ණයෙන්ම බලන එක අනිවාර්යයි. මොකද සමහර කරුණු ඔයාලා දන්නවා කියලා හිතාගෙන මග හැරෙන්න පුළුවන් අවස්ථාව වැඩි. ඉතින් මේ විදිහට වීඩියෝ එක දෙතුන් පාරක් බලලා
ඊට පස්සේ වීඩියෝ එක අවසානයේදී හෝ වීඩියෝ එක අතරමැදදී මම ප්‍රශ්න අහන්න පුළුවන්. මේ ප්‍රශ්න වලට අදාළව පිළිතුරු වීඩියෝ එක පහළ සඳහන් කරන්න. සමහර වීඩියෝස් වලදී ප්‍රශ්න 3ක් අහලා තිබ්බොත් ඒ ප්‍රශ්න 3ට පිළිතුරු කමෙන්ට් 3කින් දැනුම් දෙන්න. ඒකවේ ඔයාලා දන්නවා වීඩියෝ එක පහළ කමෙන්ට් බොක්ස් එකක් තියෙනවා. මේ කමෙන්ට් බොක්ස් එකේ ඔයාලගේ අදහස් යෝජනා චෝදනා ඊට පස්සේ වීඩියෝ එකදී යම්කිසි වැරද්දක් කරා නම් මේ වැරද්ද මේ වගේ දේවල් සටහන් කරන්න පුළුවන්. මේ කමෙන්ට් බොක්ස් එකේ ඔයාලගේ පිළිතුරු සටහන් කරන්න ඕන. ප්‍රශ්න 3ක් නම් කමෙන්ට්ස් 3කින් තමයි මේ පිළිතුරු 3 සඳහන් කරන්න ඕන. මේ විදිහට ඔයාලගේ පිළිතුරු සඳහන් කරලා මම වීඩියෝ සීරීස් එකක් අවසානයේදී ඔයාලට කියන මේක තමයි මේ වීඩියෝ සීරීස් එකේ අවසාන වීඩියෝ එක. මෙතනදී ඔයාලගේ Gmail address එක කමෙන්ට් කරන්න. ඔයාලා කලින් වීඩියෝස් වලට අදාළ ප්‍රශ්න වලදී පිළිතුරු සපයලා තිබ්බොත් ඒ Gmail address එක ඔයාලා සැපෙවට පස්සේ ඔයාලගේ Gmail address එකට මම සිංහලෙන් සකස් කරපු PDF එකක් යවනවා. ඔයාලගේ Gmail address එක කාටවත් හොයාගන්න බැරි වෙන විදිහට ඒකවේ ඔයාලගේ කමෙන්ට් එක කාටවත් නොපෙනෙන විදිහට ආරක්ෂිතව මම settings හදලා තියෙන්නේ. ඒ හින්දා ඔයාලගේ Gmail address එක ආරක්ෂිතයි. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට සිංහලෙන් chess පොතක් ගෙන්න ගන්න. ඊට පස්සේ සමහරවිට මේක print කරලා එහෙම නැත්නම් print නොකර ඔයාලට පුළුවන් chess board එකත් එක්ක practice කරන්න. ඉතින් මෙතනදී ඔයාලට ගොඩක් හොඳ improvement එකක් ළඟා කරගන්න පුළුවන් ඔයාලගේ chess game එකේ. ඉතින් මේ විදිහට මම අද ඔයාලට නිකුත් කරන ප්‍රශ්නය තමයි මේ දිස් වෙන්නේ. මෙම පිහිටීමේදී සුදු පෙළටයි ඇදීම් වාරයේ හිමි වෙලා තියෙන්නේ. සුදු පෙළ තවත් ඇදීම් කිහිපයකින් කළු පෙළේ රජතුමාව checkmate කරන්නේ කොහොමද? සුදු පෙළ තවත් ඇදීම් කිහිපයකින් කළු පෙළේ රජතුමාව checkmate කරන්නේ කොහොමද? මේකට ක්‍රම දෙකක් තියෙනවා. මේ ක්‍රම දෙකම සඳහන් කරන්න. ඉතින් මේ ක්‍රම දෙක පහලින් සඳහන් කරලා ඔයාලට පුළුවන් ඉදිරි වීඩියෝත් එක්ක සම්බන්ධ වෙන්න ඒ වගේ අහන ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. මේ විදිහට පිළිතුරු සපයුවාට පස්සේ ඔයාලට අවසාන වීඩියෝ එකේදී Gmail address එක කමෙන්ට් කරලා මේ වීඩියෝ සීරීස් එකට අදාළව සකස් කළ සිංහල PDF එක ඔයාගේ ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝ එකකින් හමු වෙමු SHS Academy YouTube channel එකේ.